Hi guys! කොහොමද? ඔයාලා හොඳින් ඇති කියලා මම හිතනවා. අදත් මම වීඩියෝ එකක් අරගෙන ආවා. ඔයා කොච්චර වැඩ කරත් දවස අවසානයේ වැඩ ඉවර නැද්ද? එහෙනම් අද වීඩියෝ එක ඔයාටමයි. අද මම කියන්න යන්නේ ලෝකයේ සාර්ථකම පුද්ගලයෝ යූස් කරන ඔයාගේ වැඩ කරන වේගය දෙගුණ කරන ප්‍රොඩක්ටිවිටි හැක්ස් තුනක් ගැන. අපි බලමු මේ මොනවද කියලා. මුලින්ම the 2 minute rule. ඒ කියන්නේ විනාඩි දෙකේ නීතිය. ඔයාට කරන්න තියෙන වැඩක් කරන්න ගත වෙන්නේ විනාඩි දෙකකට වඩා අඩු කාලයක් නම් ඒක පස්සට දාන්න එපා. දැන් මේක කරන්න. උදාහරණයක් විදිහට මේල් එකකට රිප්ලයි කිරීම හෝ මේසය අස් කිරීම වගේ දේවල්. සාමාන්‍ය පොඩි දේවල් තියෙන්නේ අපි වැඩ කරද්දි. එතකොට මේ දේවල් ඒක පස්සට දාන්න නැතුව ඒක දැම්ම කරන්න. මේකෙන් ඔයාගේ මොළයට දැනෙන ලොකු බරක් නිදහස් වෙනවා. දෙවෙනි එක තමයි the Pomodoro technique ක්‍රමය. Pomodoro ක්‍රමය. පැය ගණන් එක දිගට වැඩ කරනවට වඩා විනාඩි 25ක් ඉතාම අවධානයෙන් වැඩ කරලා විනාඩි 5ක විවේකයක් ගන්න. මේකෙන් ඔයාගේ මොළය වෙහෙස වෙන්නේ නැතුව දිගටම එකම ඇක්ටිව් ගතියෙන් වැඩ කරන්න පුළුවන්. තුන්වෙනි එක තමයි eat the frog. අමාරුම වැඩේ මුලින්ම කරන්න. දවසේ තියෙන අමාරුම සහ අකමැතිම වැඩේ උදේම ඉවර කරන්න. එතකොට ඉතිරි දවස් පුරාම ඔයා ඉන්නේ ලොකු සහනයකින් සහ ලොකු සෙල්ෆ් කොන්ෆිඩන්ස් එකකින්. අමාරු වැඩ පස්සට දාන එක තමයි අපේ කාලේ නාස්ති වෙන්න පුළුවන් ප්‍රධානම හේතුව. ඉතින් මේ කරුණු තුනෙන් ඔයා අද ඉඳන් යූස් කරන්නේ මොකක්ද කියලා පහළින් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් ලයික් එකක් දාලා ඔයාගේ යාළුවෙක්ටත් බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. Keep the hustling guys. Bye.